ආයිබෝවන් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා KP Coding channel එකට. ඉතින් ඔයාලද මේ එකතු වෙලා ඉන්නේ C programming video series එකේ 20 වෙනි වීඩියෝ එකත් එක්ක. අපි මේ වීඩියෝ එකේදී කතා කරමු C programming වලදී කොහොමද while loop එක වැඩ කරන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් ඔයාලා අපේ කලින් වීඩියෝ එක for loop වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක බලලා ඉන්න. මොකද while loop ගැන කියලා දෙන මේ වීඩියෝ එකේදී for loop වීඩියෝ එක බලලා තිබ්බොත් while loop තේරුම් ගන්න පහසු වෙන නිසා මම link එක උඩින් දාලා තියන්නම් card එකක් විදිහට. එහෙනම් අපි මුලින්ම බලමු while loop එකට අදාළ syntax එක මොකක්ද කියලා. මේ තමයි while loops වලට අදාළ වෙන syntax එක. මම ඔයාලට තේරුම් ගන්න පහසු වෙන්න මේ විදිහට වර්ණ පොඩ්ඩක් වෙනස් කරගන්නම් syntax එකේ. මෙතනදී අපි කලින් for වලදී වගේම for loop වලදී වගේම while කියන වචනේ simple අකුරු වලින් ලියන්න මතක තියාගන්න ඕනේ. ඒ වගේම while වලින් පස්සේ අපි condition එක අනිවාර්යයෙන්ම වරහන් ඇතුලේ දාන්න මතක තියාගන්න ඕනේ. සහ ඒක අනිවාර්ය දෙයක්. ඒ වගේම while loop එකට අදාළව අපි ලියන සියලුම codes අපිට run කරගන්න ඕනේ. සියලුම codes මේ විදිහට curly bracket ඇතුලේ දාන්නත් අපි වග බලා ගන්න ඕන දෙයක්. එහෙනම් ඉතින් මම example එකක් අරන් ඔයාලට මේක තවදුරටත් පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් while loop වලදී for loop වල වගේ for loop එක ඇතුළෙම variable එකක් initialization වෙන්නේ නැහැ. ඒ නිසා අපි මුලින්ම variable එකක් declare කරගෙන value එකක් assign කරගන්න සිද්ධ වෙනවා for loop එකට එන්න කලින්. ඉතින් ඒ විදිහට මෙතන integer data type එකේ x කියලා variable එකක් declare කරගෙන එකට value එකක් assign කරගෙන තියෙනවා 1යි කියලා. ඊට පස්සේ මෙතන for loop එක ලියලා තියෙනවා. for loop එකේ මෙතන condition එකට දාගෙන තියෙන්නේ x කුඩාද 6ට වඩා කියලා. ඉතින් මෙතන variable එකත් එක්ක මේ condition එක සත්‍ය වෙන නිසා ඊළඟට while loop එක ඇතුළට code එක ගිහින් while loop එක ඇතුළේ තියෙන සියලුම codes run වෙනවා. මෙතනදී නම් printf statement එකක් විතරයි දීලා තියෙන්නේ. ඒ නිසා මේ printf statement එකේ කියලා තියෙන්නේ x print කරන්න කියලා. ඒ නිසා එක print වීමක් සිද්ධ වෙනවා මේ විදිහට. ඊට පස්සේ මෙතන increment operator එකක් තියෙන නිසා x එකකින් වැඩි වෙනවා. කියන්නේ x ට එකක් එකතු වීමක් මේ කෝඩ් එකට අනුව සිද්ධ වෙනවා. ඒ කියන්නේ දැන් x වල මේකෙන් පස්සේ x වලගේ දෙක බවට පත් වෙනවා. ඊට පස්සේ මෙතන curly bracket closing curly bracket තියෙන. කියන්නේ curly bracket ඉවරයි. curly bracket ඉවර වෙන නිසා නැවත condition එකට ගිහිල්ලා condition එක true වෙනවද false වෙනවද කියලා විමසීමක් සිද්ධ කරනවා. ඒ විමසීම සිද්ධ කරලා ඒ අවස්ථාවේ true වෙන නිසා නැවත දෙක print වෙනවා. print කරන්න ඕනේ x print කරන්න ඕනේ නිසා නැවත x increment වෙනවා එකකින්. එතකොට x වලගේ 3 වෙනවා. ඒ අවස්ථාවේදී true. ඒ නිසා 3 print වෙනවා. ඒ වගේ නැවත print වෙනවා සත්‍ය වෙන සියලුම අවස්ථාවලදී. මෙතන පහ print වුණායින් පස්සේ x පහ තිබ්බ x 6ට increment වීමත් එක්ක closing curly bracket එකෙන් පස්සේ මෙතන condition එකට නැවත ගිහින් යවුවාම x වලගේ 6 නිසා මේ condition එක false වෙනවා. මොකද x 6ට වඩා කුඩා නොවන නිසා. ඒ අවස්ථාවේ false වෙච්ච නිසා සත්‍ය වෙච්ච නිසා while loop එක නැවත run වීම repetition වීම පුනරාවර්තනය වීම නතර වෙලා code එකෙන් එළියට ගමන් කිරීමක් සිද්ධ වෙනවා. ඉතින් මේක තමයි while loop වල සරලව සිද්ධ වෙන්නේ. මම මේක තව පොඩ්ඩක් පැහැදිලි කරන්නම් syntax එකත් එක්ක. කලින් variable එකක් declare කරගත්තායින් පස්සේ ඒ variable එකට අදාළව while loop එක run වෙද්දී මුලින්ම අපි කරන්නේ condition එක සත්‍ය වෙනවද අසත්‍ය වෙනවද කියලා බලන එක. සත්‍ය වෙනවා නම් while loop එක ඇතුළට යනවා. සත්‍ය වෙනවා නම් පළවෙනි අවස්ථාවෙන්ම while loop එකේ කිසිම code එකක් run වෙන්නේ නැහැ. කෙලින්ම while loop එකෙන් එළියට යනවා. codes කිසිම දෙයක් මේ code ඇතුලේ තියෙන code කිසිම දෙයක් run වෙන්නේ නැහැ. නමුත් සත්‍ය වෙනකොට ඊට අදාළව while loop එක ඇතුලේ තියෙන codes run වෙන්න පටන් ගන්නවා. run වුණායින් පස්සේ අවසාන code එකත් run වුණායින් පස්සේ නැවත condition එකට ගිහිල්ලා condition එක true වෙනවද false වෙනවද කියලා අහනවා. මේ විදිහට නැවත condition එක false වෙන අවස්ථාව වෙනකන් loop එක repetition වීමක් පුනරාවර්තනය වීමක් සිද්ධ වෙනවා. නමුත් condition එක fail වෙච්ච ගමන්ම false වෙච්ච ගමන්ම කියන්නේ condition එක අසත්‍ය වෙච්ච ගමන්ම while loop එකට අදාළව තියෙන codes run වීම නතර වෙනවා. නැත්නම් while loop එක repetition වීම පුනරාවර්තනය වීම නතර වීමක් සිද්ධ වෙනවා. ඉතින් මේ දේ තමයි while loop වලදී සරලව සිද්ධ වෙන සිදුවීම.
එහෙනම් අපි දැන් බලමු කෝඩ් බ්ලොක්ස් එක කොහොමද C programming වලදී while loop එකක් කෝඩ් කරගන්නේ කියලා. මුලින්ම ඕනම ප්‍රෝග්‍රෑම් එකක් ලියාගන්න කලින් අපිට මොන වගේ දෙයක්ද ප්‍රෝග්‍රෑම් කරගන්න ඕනේ කියන එක තේරුම් අරන් ඉන්න ඕනේ. හිතන්න මට ඕනේ C ඉඳන් 1 වෙනකන් සියලුම ඉලක්කම් print කරගන්න loop එකක් භාවිතා කරලා. මෙතන අපි for loop ඉගෙන ගන්න නිසා for loop භාවිතා කරලා අපි ඒ දේ කරගමු. ඒකට මුලින්ම අපි loop එක for loop එක repetition වෙන අවශ්‍ය variable එක declare කරගෙන ඉන්න ඕනේ. ඉතින් මම මෙතන integer int කියලා integer type එකේ variable එකක් declare කරනවා x කියලා variable එකේ name එක දෙනවා. ඊළඟට මම කරන්න ඕනේ variable එකට value එක assign කරන එක. value එක assign කරනකොට මට C ඉඳලා 1 වෙනකන් ඉලක්කම් print කරගන්න ඕන නිසා මුලින්ම print වෙන්න ඕන C කියන ඉලක්කම නිසා මම value එක assign කරගන්නවා ci කියලා මේ විදිහට semicolon දාන්නත් මතක තියාගන්න ඕනේ. ඊළඟට අපි while loop භාවිතා කරමු. while කියලා දීලා brackets දාගෙන ඒ ඇතුලේ අදාළ condition එක දෙන්න ඕන මොන වගේ අපි ලියාගන්න program එකට අදාළව. මෙතන මට C ඉඳලා 1 වෙනකම් print කරගන්න ඕන නිසා මම condition එක දෙනවා x විශාලද හෝ සමානද එකට වඩා කියලා. මේ විදිහට දෙන්න පුළුවන්. මොකද C ඉඳලා x 1 වෙනකම් print වෙන්න ඕනේ. එතකොට මෙතන condition එක නිසා එකට වඩා විශාල 100ට වඩා අඩු සියලුම සංඛ්‍යා print වෙනවා. ඒ වගේම එකක් print වෙනවා එකට සමාන කරපු නිසා. එහෙම නැත්නම් අපිට ඕනම් පුළුවන් බිංදුවට වඩා විශාලද කියලා බලලත් මේ විදිහේ condition එක දීලත් අපිට මේ වැඩේම කරගන්න. ඊළඟට අපි කරන්න ඕනේ while loop එකට අදාළ codes එක ලියා ගන්න. codes එක ලියාගද්දි මතක ඇතුව curly brackets නැත්නම් සංගල වරහන් දාන්නත් මතක තියා ගන්න ඕනේ. මට මෙතන x වලට අදාළ අගේම print කරගන්න ඕන නිසා මේ විදිහට මම printf statement එකක් දෙනවා. double quotation ඇතුලේ percentage d දෙනවා. මොකද මෙතන x කියන්නේ integer type එකේ variable එකක් නිසා මම print වෙන්න ඕනේ එකක් යට එකක් වෙන්න ඕන නිසා new line උත් දෙනවා. ඊළඟට මම comma දාගෙන x දෙනවා. මොකද x වලට අදාළ අගය print වෙන්න ඕන නිසා අපේ ක්‍රියාවලිය අනුව. ඊළඟට මම semicolon දෙනවා. ඊළඟට අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක් තමයි increment operator එකක් හරි decrement operator එකක් හරි භාවිතා කරන්න ඕනේ while loop එක ඇතුලේ. ඒක මත තමයි මේ loop එකක් කියන එක මෙතනදී තීරණය වෙන්නේ. while loop එක නැවත නැවත repetition කරගන්න නම් අපිට අනිවාර්යයෙන්ම increment operator එකක් හරි decrement operator එකක් හරි භාවිතා කරන්න වෙනවා. මෙතනදී නම් අපිට අපේ කාර්ය අනුව අපේ program එක අනුව decrement operator එකක් තමයි භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. මොකද අපි C ඉඳලා එකට ඉලක්කම් එකින් එක අඩු වෙන්න නිසා තමයි විදිහට decrement operator එකක් භාවිතා කරන්නේ මේ ආකාරයෙන්. අපි එහෙනම් බලමු අපිට ඕන දේ run කරලා output එක විදිහට එනවද කියලා. ඔව් ඔයාලට පේනවා මෙතන C ඉඳලා 1 වෙනකන් ඉලක්කම් එකින් එක print වෙලා තියෙනවා. හිතන්න මට ඕන මෙතනම තවත් පුංචි වෙනසක් කරගන්න 1 ඉඳලා 100 වෙනකන් ඉලක්කම් print කරන්න ඕනේ. නමුත් මට print කරන්න ඕනේ ඔත්ත සංඛ්‍යා විතරයි. ඔත්ත සංඛ්‍යා කියන්නේ 1 3 5 ඒ කියන්නේ එකක් කර එකක් ඉලක්කම් ඒ වගේම එහෙම නැත්තම් ගත්තොත් දෙකෙන් බෙදුවොත් ඉතුරු නැති සංඛ්‍යා තමයි ඔත්තේ සංඛ්‍යා කියලා කියන්නේ. එතකොට මම මෙතන 1 ඉඳලා 100 වෙනකම් print කරගන්න නිසා මුලින්ම අපි variable එකට value එක assign කරගන්නවා 1යි කියලා. එතකොට මට ඕනේ 1 3 5 විදිහට print වෙන්න. මොකද ඔත්ත සංඛ්‍යා print කරගන්න. එතකොට මෙතන condition එක 100 වෙනකම් print කරගන්න ඕන නිසා condition එකත් මම වෙනස් කරගන්නවා. x කුඩා හෝ සමානද 100ට කියලා. මෙතන ඕනනම් කුඩා හෝ කුඩාද 100කට කියලා වුණත් දෙන්න පුළුවන්. ඊළඟට මම මෙතන වෙනස් කරගන්න ඕනේ තව එක දෙයක්. ඒ තමයි decrement or increment operator එක. මෙතන නම් decrement operator එකක් නෙමෙයි increment operator එකක්. මොකද 1 ඉඳන් 100ට කියන්නේ වැඩිවීමක් සිද්ධ වෙන්නේ. ඉඳ increment operator එකක් භාවිතා කරන්න ඕනේ. නමුත් අපි භාවිතා කරන්න ඕනේ මොන වගේ increment operator එකක්ද? 1 3 5 විදිහට යන්නේ. ඒ කියන්නේ එකක් කර එකක්. එතකොට x කියන්නේ x කියන value එකට ඒ කියන්නේ එක print වෙනවා. ඊළඟට print වෙන්න ඕනේ 3 නම් x වලට දෙකක් එකතු වුණොත් තමයි 3 එන්නේ. 3ට දෙකක් එකතු වුණොත් තමයි 5 එන්නේ. ඒ විදිහට අපි හිතලා බලන්න ඕනේ ගණිත කර්මය මොකද්ද මෙතන සිද්ධ කරන ගණිත කර්මය කියලා. ඒ අනුව අපිට මෙතන දෙන්න පුළුවන් x සමානයි
x ධන 2 කියලා. මම ඔයාලට මේ ගැන assignment operators වීඩියෝ එකේදී මේ operators ගැන පැහැදිලි කළා ඉතාමත් සරලව. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මම ඒකට අදාළ link එක උඩින් දාන්නම්. ඒ වීඩියෝ එකත් ඔයාලා බලන්න. ඒ බැන අවබෝධ කරගන්න ඕනේ නම් තවදුරටත්. ඉතින් මම මේ විදිහට දුන්නට පස්සේ වෙන්නේ එකේ ඉඳලා 100 වෙනකම් ඔත්ති සංඛ්‍යා print වීමක්. අපි බලමු output එකේ මේ විදිහටම එනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් එකේ ඉඳන් 100 වෙනකම් සියලුම ඔත්ති සංඛ්‍යා print වෙලා තියෙනවා. 1 3 5 9 7 මේ විදිහට අවසානයේ වෙනකම්ම print වෙලා තියෙනවා 99 වෙනකම්. මීට අමතරව අපිට පුළුවන් මෙතන මේ විදිහට නැතුව ඕනම් වෙනස් කරගන්න පුළුවන් x ධන සමාන 2 කියලා දෙන්න. මේ අවස්ථාවේදීත් කලින් දෙයමයි සිද්ධ වෙන්නේ, වෙනසක් නැහැ. ඒ වගේ අවස්ථාවකදීත් මේ විදිහටම print කරගන්න පුළුවන්. කලින් දෙයමයි වෙනස තියෙන්නේ. අපි මෙතන පොඩ්ඩක් නිකන් ස්ටෑන්ඩඩ් විදිහට ලියාගත්තා මේ assignment operator එක ස්ටෑන්ඩඩ් විදිහට ලියාගත්ත එක විතරයි වෙනසකට කළේ. ඉතින් මේ විදිහට while loop එක තව වැඩ කරන විදිහ ගැන examples හිතලා ඔයාලා try කරලා බලන්න. comment section එකේ ඔයාලට යම් කිසි ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ එක ගැන අදහසක් තියෙනවා නම් comment section එකේ ගැන සඳහන් කරන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් දිගටම අපිත් එක්ක රැඳී සිටින්න KP Coding channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.